එයා හැන්ඩල් එක එහෙම තියෙනවා. මේ රවුම ලොකු වෙන්නකෝ. රවුම ලොකු වෙන්න. ඒක මේ මුල් එක තමයි. අච්චර බඩු තියෙන ජූස් එකක් හදාගෙන. ඒ ඔක්කොම දාන්න. ඒක පොලි එකක් උන් දාලා ගල් වෙනවා බලන්න. මේකෙදි අර ඔයාලා පුරුදු වෙලා තියෙන කවුරුත් වැඩි වෙලා ඉන්න ඕන. ඒක හදපු වැඩි පොඩ්ඩක්. ඔය පැත්තට පාතයි පාතයි නේ. පයිප් එක අරන් පයිප් රෝල එක අරන්. අනිත් පැත්තටත් මම පොයින්ට් මේ තුනේ උඩ අරගෙන උඩ යන්නේ රෝල උඩ යන්නේ. අර අපේ කිව්ව අර බර්ස්ට් කරගන්න අපි හොට් බ්ලෝවර් එක කරනවා කිය. ඒක කරන්න පුළුවන්. ගුඩ් පොයින්ට් එක අපිට කියන්න බැරුණා. බබල් වෙනවා නම් බර්ස්ට් කරගන්න. ඔයාලට පුළුවන් හොට් ගන් එකක් අල්ලන්න. මේක ඕන නම් ප්ලග් පොයින්ට් එක ළඟට අරගෙන මේව කරමු. ඉතින් අර කරලා පෙන්නන්න පුළුවන්. අය බබල් දානවා. බොල් පන්නනවනේ කොහොමද? ආ ඕක ගන්න බැලන් එක පුතේ. බැලන් එක අතට ගන්න. බැලන් එක අතට ගන්න. මේක මේක හරියට කැපිලා ඉන්නේ නැත්තම් ඒක සම්පූර්ණ දාන්න තිබ්බේ. ඒක බබල් එන තුට්ටු. ඔව් වෙනන්නේ නෑ නේ. අර සම්පූර්ණ දාලා ඒක දාන්න ඒ ටික. නෑ නෑ මේක දාලා තියෙන අපේ ප්‍රොඩක්ට් එක. කොන්ක්‍රීට් එක නිර්මාණය..